අද මේ වීඩියෝ ස්පොන්සර් කරන්නේ ගේමින් නීලියා YouTube channel එක. තාම subscribe වෙලා 13යි 1K ගහන්න එයාටත් උදව් කරන්න. ඉතින් තාම එක වීඩියෝ එක තමයි දාලා තියෙන්නේ. ඉතින් තාම දැනට එක වීඩියෝ එක තියෙන්නේ. එයාව subscribe කරන්න ඕන ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේදී දැන්ම ගිහිල්ලා එයාව subscribe කරලා එයාට සපෝට් එකක් දෙන්න. Welcome back game සිතුන්. ඉතින් subscribe වෙලා 300ක් ගැව්වා. ඉතින් දවස් 25 subscribers ලා 300ක් ගැව්වා. ඉතින් මට ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් බොහොම අඩු කාලෙකින් subscribe වෙලා 300ක් ගන්න බැරි වුණා නෙමෙයි පුළුවන් වුණා. ඉතින් අන්තිම වීඩියෝ එකටත් views 1K views එන්නත් ළඟයි. ඉතින් 962ක් views තියෙනවා. ඉතින් ඔව් හරියටම හරි. ඉතින් ඔයගොල්ලෝ හිතපු දේ තමයි. ඉතින් thumbnail එකේ තිබ්බ දේ තමයි. ඉතින් දැන් අද ගෙනාවේ. ඉතින් thumbnail එකේ කිව්ව වේ ජයග්‍රාහකයා තෝරන්න තමයි ඉතින් ජන්ටේ. ඉතින් මේ වීඩියෝ එකට හරි ඉතින් ඒකත් අපි පෝස්ට් කරලා අපි මේ පැත්ත හරවගමු. ඉතින් මේක පෝස්ට් කරලා අපි ඉතින් වැඩිම ලයික් කියන කමෙන්ට් එක බලමු. අපි ඉතින් කල්ලාර ටෙරන් කේක් කියලා 64ක් කරන් තියෙනවා. දෙන්හාම් වනිගසේකර 36ක් කරන් තියෙනවා. මම ඉස්සෙල්ලම ටිකක් වැඩියෙන් ටික කියාගෙන යන්නම්. 1K වලදී තව ගිව් එකක් දෙනවා. ඔයගොල්ලෝ දැන් ඊයේ පෙරේදා කමෙන්ට් දාපු අයට කොහොමත් ලයික් අඩුවෙන් තමයි එන්නේ. ඉතින් ඒගොල්ලෝ අනිවාර්යෙන් බෙල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔබලා තියාගන්න. 1K වලදී ගිව් අවේ වීඩියෝ එක කිව්ව හැටියේ ඒකට කමෙන්ට් එකක් දාලා ලයික් ගන්න බලාගෙන මේ ඉඳ ඉතින් SL bad game ඉතින් 87ක් අරන් තියෙනවා. විතාලය තව පල්ලෙහාට බලමු. ඉතින් මට හිතෙන්නේ SL bad game එක කොහෙද විනර් බලමු. බලමු SL gaming shadow 42ක් අරන් දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති ඉතින් මගේ සබ්ස්ක්‍රයිබ් 100 ගිව් අවේ එකේ ජයග්‍රාහකයා ඉතින් SL bad game channel එකක් කරනවද? චැනල් එකක් කරනවද දන්නේ නෑ. වීඩියෝස් නම් දාලා නැහැ. සබ්ස්ක්‍රයිබර්ස්ලා නම් 102ක්ද කොහෙද ඉන්නවා. ඉතින් මං එයාව කන්ටැක්ට් කරගෙන මං ඉතින් එයාව කන්ටැක්ට් කරගෙන එයාට අනිවාර්යෙන් ගිව් එක දෙනවා. ඉතින් එයාගේ ෆොටෝ එක තමයි ඔය ඉතින් ඔය යන්නේ. ඉතින් එයාගේ ෆොටෝ එක තමයි. එයා තමයි ඉතින් ගිව් අවේ ජයග්‍රාහකයා. ඉතින් මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1K ගන්න සබ් එකක් දීලා පොඩි උදව්වක් දෙන්න. ඉතින් මේ තැනට එන්න මට උදව් කර ඉතින් වැඩියෙන්ම උදව් කරේ ගේමින් පබ් YouTube channel එකේ අයියා තමයි. ඉතින් thank you අයියේ, ඔයාලටත් ඉතින් කියනවා ඉතින් thank you කියලා අයියටත් ගොඩක් උදව් කරා මට මේ තැනට එන්න. ඉතින් බොහොම ස්තුතියි කියනවා. ඉතින් හරිම හොඳ අයියා කෙනෙක්, ඕන උදව්වක් කරනවා, සුපිරිම අයියා කෙනෙක්. ඉතින් ලංකාවේ කොල්ලෙක් කියන්න පුළුවන්. ඉතින් බයක් සැකක් නැතුවම ඉතින් කියන්න තියෙන. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් නැත්නම් ඔබලා මගේ වීඩියෝස් ගැන ඇලර්ට් එක ටච් එකේ ඉන්න. ඉතින් පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක මේකට ස්පොන්සර් කරන කෙනාගේ එයාවත් අනිවාර්යෙන් ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න. 1K යන්න එයාටත් උදව්වක් දෙන්න. ඉතින් මගේ චැනල් එකේ 1K වලදී ගිව් එකක් දෙනවා කිව්වා 1000ක රීලෝඩ් එකක් හරි 800ක රීලෝඩ් එකක් හරි නැත්තම් ජෙම් 500ක් හරි දෙන එක දෙනවාමයි. ඉතින් ඔය ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ අදට. ඉතින් පොඩි වීඩියෝ එකක් තමයි ගෙනාවේ. ගිව් අවේ ජයග්‍රාහකයා කියන්න තමයි ගෙනාවේ. ඉතින් මං වීඩියෝ කරන්නේ 11යි 10ට විතර. ඉතින් රෑ හොඳද රෑ කරන්නේ. ඉතින් හරි බං එළකින් මට දැන් චැනල් ආර්ට් එකකුත් දාගන්න ඕනේ. PC එකක් නෑ, PC එක කැඩිලා අපේ කියන්නේ මගේ කම්පියුටර් එක කැඩිලා තියෙන එක හදාගන්න යන්න වෙලාවකුත් නැහැ. ඒක තමයි ඉතින් කියන්නේ චැනල් ආර්ට් එකකුත් දාගන්න ඕනේ.. හරි බං එල කියලා. ඉතින් අදට ඔයගොල්ලෝ ඉතින් සමු ගන්නවා. ඩෙඩ් ඔෆ් වුණාද නෑනේ. ඉතින් අදට ඔයගොල්ලෝ ඉතින් සමු ගන්නවා. ඉතින් මේ වීඩියෝ එක බැලුවට thank you. ඉතින් මේ අමතක නොකර යාළුවන්ට පේන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට ඔයගොල්ලෝ ඉතින් සමු ගන්නවා. ටටා බයි බයි, සුබ දවසක් ඔයාලට එනවා.